කට්ටිය මොකද වෙන්නේ? ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ වොයිස් එක ඇහුවේ දැන් අවුරුදු මේ මාස 4කට පස්සේ වගේ වෙන්න ඇති. මොකද මගේ චැනල් එක මේ මොකද්ද වන්දන උළුම ටිකක් මේ රිපෝට් ගහලා උන්ට කෙලවෙලාම යන්න මේ අලුතෙන් මම පටන් ගත්තා කියන්න වැඩ is back කියලා. is back කියන කෑල්ල මේ වෙයි. මං ඇකවුන්ට් එක මගේ පරණ ඇකවුන්ට් එක තමයි තියෙන බොට් ඇකවුන්ට් එක. වැඩි ටොප් අප් එහෙම කරන්නේ නෑ බං මේකට. කොහොම බොටානේ හරි. ඉතින් මේක ඉතින් මේ ටික කියන්න තමයි ආවේ. මම තව ගොඩාක් දේවල් තියෙනවා කතා කරන්න, කස්ටම් ගොඩාක් තියෙනවා. ඉස්සර වගේම ලයිව් කරන්න පුළුවන්. අඩෝ මට මේකේ රීජන් අදින්න ඕන බං. රීජන් එක නෑ බං. ෆ්‍රෙන්ඩ් එකේ රීජන් නම් 4. ඉන්න මචං මේ කෝඩ් එක උඹලත් යූස් කරනවා යූස් කරපන් ඈ. ඉතින් කේන් වැඩ්ඩා ඉතින් ආයෙ ආවා. ඉතින් ටක් ගාලා සබ්ස්ක්‍රයිබර්ස් 50 ගහලා ආයෙ ලයිව් වෙන්න පුළුවන් සබ්ස්ක්‍රයිබර්ස් 50න් දුවල. ඉතින් අනිවාර්යයෙන්ම චැනල් එකට එක්ක එකතු වෙලා ඉන්න. මම ලයිව් එකෙන් ටයිම් එකට කලින් අපි මේ අපේ ගිල්ඩ් එක මේකට අනිවාර්යයෙන්ම එන්න කැමති කට්ටිය ඉන්න අනිවාර්යයෙන්ම එන්න. ඔයගොල්ලෝ ෆ්ලේම් බලලා තමයි මෙන්න මේ තුන් දෙනා තමයි ගන්නෙ. මෙන්න මේ දෙන්න ගන්නවා. මට කියලා තියෙන්නේ දැන් මොකක් හරි ඔයගොල්ලෝ එන්න කැමති නම් මේගොල්ලන්ට කතා කරන්න මං ඩිස්ක්‍රිප්ෂන් එකේ මේගොල්ලන්ගේ කන්ටැක්ට් නම්බර් ටික තියලා දෙන්න මෙන්න මේ දෙන්නගේ. මෙයා තමයි දශාන් තමයි අයියා තමයි වැඩියෙන් මේ ගන්නේ. මෙන්න පොර මෙයාගේ තමයි ඔයගොල්ලෝ ඉතින් මෙයාගෙන් තමයි ඔයගොල්ලෝ අපේ ගිල්ඩ් එකට ගන්නෙ. එහෙනම් ඉතින් ආධිපත්‍ය අරගෙන ආයෙ අලුතෙන් එහෙනම් අලුතෙන් චැනල් එක පටන් අරගෙන ගැම්මක් අල්ලන අර අලුතෙන් යන්න කෝල් එක. මේ අර තිබ්බ ගන්න නැන්ද? අඩේ මේ ආස නෑ. ඉස්සරහ පස්සෙන් ගහනවා. අඩෝ ගති බං. හරි එලකිරි. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මං තව කස්ටම් ගොඩාක් තියෙනවා. මොකද මචං මේ කස්ටම් ටිකක් ගැහුවා ඒ ගේම ඉල්ලපු. ඉතින් එහෙනම් කොල්ලෝ අපි ගියා.